අද කතා කරන්න යන්නේ කොහොමද කැමරා ඇප් එකක් හදාගන්න කියලා Python පාවිච්චි කරලා. ඒ කිව්වේ අපේ කැමරා වෙබ්කැම් එකේ තියෙන වෙබ්කැම් එකෙන් ගන්න ඉන්පුට් එක ඇප්ලිකේෂන් එක වින්ඩෝ එකකින් අවුට්පුට් එකක් ගන්න විදිය. ඒකට ඉස්සෙල්ලම පාවිච්චි කරන ලයිබ්‍රරි එක තමයි මේකට ඕන වෙන එක ලයිබ්‍රරියයි OpenCV Open Computation Library. ඒක ඉන්ස්ටෝල් කරන pip commands ටික මම දැන් පෙන්නන්නම්. අපි පාවිච්චි කරන්නේ Open Computer Vision එකනේ OpenCV. ඒ කිව්වේ Open Computer Vision. Open Computer Vision. හරි. මේකට ඕන වෙන pip command එක තමයි pip command. එක තමයි pip install OpenCV මේ වගේ ලකුණක් දැම්ම Python. හරි. මෙන්න මේක තමයි pip command එක. මේක තමයි library name එක. හරි. එහෙනම් අපි කෝඩ් කරන්න යමු. මේ OpenCV එක පාවිච්චි කරන්නේ webcam එකෙන් input එකක් අරගෙන input ඊට පස්සේ ඕනනම් මේක කෘත්‍රිම බුද්ධිය පාවිච්චි කරලා humans-ලා detect කරන්න එකක් හදනවා නම් classify එකක් ඕන. නැතුව output එක ගන්න ඕන නිකම්ම grayscale output එක දෙනවා. output. මෙන්න මේ දෙක තමයි මේකෙන් කරන්නේ අපේ project එකේ. අනිත් ඒවායි classify එකක් දාලා අපිට AI පාවිච්චි කරලා අඳුර ගන්න වැඩක් කරන්න පුළුවන්. අපිට දැන් ඕන වෙන්නේ මේ දෙක විතරක් නිසා අපි දැන් වැඩි කතා නැතුව කෝඩ් කරන්න යමු. මම දැන් ඉන්නේ Python software එකේ. මම දැන් Python file එකක් හදාගෙන තියෙනවා main py කියලා. හරි. අපි දැන් කෝඩ් එකට යමු. ඉස්සෙල්ලාම අපිට ඕන වෙනවා OpenCV library එක. ඒකට කරන් තියෙන්නේ import cv2. හරි. අපිට ඕන library import කරගත්තා. ඊට පස්සේ මම print එකක් දෙනවා. මේ වගේ ලකුණක් ඇතුලේ info කියලා දානවා. info මේ info කියන එක දාන්නේ මේ user start video stream කියලා පෙන්නන්න. start video stream. start video stream .py උදාම්. හරි. මේක start වෙනකම් මේක පෙන්නනවා info එකක් ඔන්න හිටියමු. හරියට බලා ගන්න video stream කියලා. ඊට පස්සේ මම variable එක හදා ගන්නවා video capture කියලා. හරි. ඒක සමාන කරගන්නවා cv2.video capture. හරි. මෙන්න මෙතෙන්ට කැමරා එකේ ආර කැමරා දෙක තුනක් තියෙනවා නම් මේකට බිංදුව 1 2 විතරයි. 2 වගේ අංක 3 දාලා බලන්න ඔයාගේ මොන කැමරකට දෙන්නේ කියලා. ඊට පස්සේ ඔයාට ඕන කැමරකට මේක සෙට් කරගන්න. මම මෙතෙන්ට බිංදුව කියලා දානවා. මට එක කැමරකයි තියෙන්නේ. ඊට පස්සේ එන්ටර් කරලා මේක while true එකකින් දාමු. while true මේක හැම වෙලාවෙම run වෙන්න ඕන හින්දා while true red මම frame කියලා variable එක හදා ගන්නවා. frame සමානයි අපි මේ හදාගත්ත variable එක දානවා video capture.read. මේක read කරන්න ඕන. read. හරි. video capture.read. ඊට පස්සේ මේක grayscale වලට හරව ගන්න ඕනේ. ඒකට මම
gray කියලා variable එක හදා ගන්නවා. gray සමානයි cv2 dot cvt color bracket එකක් ඇතුලේ ඒක මම දාන්න ඕන frame එකට frame cv2 dot capital වලින් color grayscale color එක bgr දෙක gray හරි මෙන්න මේ color එකට තමයි හරව ගන්න ඕන හරි ඊට පස්සේ මේන් ටික හදාගෙන ඉවරයි ඊට පස්සේ මට ඕන මේකට ටයිටල් එකක් දෙන්න ඒකට මම කරන්නේ cv දෙක dot imshow ඒකට නම් විදියට දෙනවා මම qbitlk කියලා qbitlk ඒක දාන්න ඕන frame එකට frame හරි ඊට පස්සේ අපිට ඕන මොකක් හරි key එකකින් මේකෙන් exit වෙන්න ඒ කිව්වේ මේකේ වෙන මේ close button එක එබුවට exit වෙන්නේ නැහැ ඒකට key එකක් ඔබන්න ඕන මම මේකට escape key එක දෙනවා esc ඒ කිව්වේ ඒකට මම k සමානයි cv දෙක dot wait key wait cv දෙක dot wait key ඒකට දාන්න ඕන 30 head key 30 and 0f 0x ff ඊට පස්සේ if case සමාන වුණොත් 27ට break වෙන්න ඕන මේක ඒකේ සම්පූර්ණ නවතින්න ඕන ඊට පස්සේ මේ object එකම නැතර කරන්න cap dot release හරි මේක තමයි program එක මෙතනදී import කරගන්නවා library ඊට පස්සේ print කරනවා start video stream කියලා ඊට පස්සේ video capture සමාන කරගන්නවා camera එක capture කරගන්න කියන එකට cv2.video capture 0 කියන camera එක හරි ඊට පස්සේ මේක වෙන අතරතුර වෙන්න ඕන ටික ret, frame සමාන කරගන්නවා video capture කියන ඒකේ මෙන්න මේ variable එකට සමාන කරලා ඒක read කරන්න කියනවා එතකොට frame සමානයි මේ video capture එක read කරන එකට ඊට පස්සේ අපිට grayscale වලට convert කරගන්න gray කියලා variable එක හදා ගන්නවා ඒක සමාන කරනවා cv2.cvt color ඒකේ cvt color එක frame read කරන එක කමාවක් දාලා ඒක හරවන්න color bgr to gray කියන color එකට ඊට පස්සේ මේ window එකේ title එක වෙන්නේ qbitlk ඒක add කරන්න ඕන frame video frame කියන්නේ video read කරන එකට ඊට පස්සේ k සමාන කරනවා cv2.wait key 30 and ox ff කියන එකට ඒකේ wait වෙලා ඉන්නවා on වෙලාක list වෙලා ඉන්නවා මේ esc key එක එබුව ගමන් ඒකේ x key එක එබුව ගමන් මේක break කරන්න if k සමාන 27 break 27 කියන්නේ escape එකට හරි ඊට පස්සේ මේ සේරම release කරලා දාන්න ඕන cap.release කියලා දෙනවා දැන් අපි මේක වැඩ කරනවද කියලා බලමු හරි මම දැන් ඉන්නේ project එක save කරපු directory මම දැන් මේක run කරනවා හරි start video stream කියලා පෙන්නනවා අපි මේව කරපු එක මේ තියෙන දැන් video එක මම දැන් මෙතන පෑනක් මේව කරනවා මේ තියෙන පෑනේ clip එක පේනවද දන්නේ හරි අපේ වැඩේ හරි webcam එකෙන් input එකක් ගන්නවා ඊට පස්සේ grayscale වලට හරවලා
අපිට අවුට්පුට් එක දෙනවා. එහෙනම් අපේ ප්‍රොජෙක්ට් එකේ වැඩේ හරි. මෙතන qubit lk කියලාත් පෙන්නනවා. එහෙනම් තවත් වීඩියෝ එකකින් හමු වෙමු.